මොකද අඬන්නේ? අර යන එකාට යන්න දෙන්න. යන එකා කොහොමත් යනවා. කො හිනා වෙන්නේ? හිනා වෙන්නේ? හිනා වෙන්නේ? යන එකාට කොහොමත් යන්න දෙන්න. කාලා බීලා ඉන්න. දැන් ගිහිල්ලා කන්නකෝ. කො කඳුළු බිහදා ගන්න. කඳුළු බිහදා ගන්න. යන එකා කොහොමත් යනවා. ගිහිල්ලා කන්න. කාලා බීලා ඉන්න. ගාරු නැත්තත් ඔයාට ඔයා ඉන්නවනේ. අඬන්න එපා. හරිද? හරිද? ආ? කාලා බීලා ඉන්න අනේ. අඬන්න නැතුව මුහුදින් එක මාළුවයිද හා? කාලා බීලා ඉන්න. අඬන්න එපා. ඔයාට මං ඉන්නවනේ. හායි ලස්සන ළමයෝ, කොහෙද ඔයා යන්නේ? චුට්ටක් නැවතිලා මං කියන දේ අහනවද? ඔයාගේ ජීවිතේ ඔයා අහපු ලස්සනම වචන ටික මං ඔයාට දැන් කියන්නද? ඇස් දෙක වහගෙන අහගන්නකෝ. කෝ ඉතින් කියන දේ අහලා ඇස් දෙක වහගන්නකෝ. උඹ නිකන් පිම්පියෙක් විතරයි. එක්තරා බිරිඳක් අනියම් ප්‍රේමක පැටලුණ තමාගේ සැමියාට මෙන්න මෙහෙම කියනවා. හේමන්ත සක්කිලිය. උඹ පවනිත් එක්ක කරන ඒවා මම හොඳට දන්නවා. ඔය පවනි වගේ නෙමෙයි මම. නිරෝෂ වගේ නෙමෙයි මම. මම එක එක මිනිස්සුත් එක්ක බුදුර නෑ. උඹේ මං එක අරගෙන දැනගනින්.